පොලිස් විශේෂ කාර්ය බලකායේ නිලධාරීන්ට ලැබුණු තොරතුරක් මත අද අලුයම මීගමුව ඒත්තුකාල ප්‍රදේශයේ නිවසක් සැකකටයුතු පුද්ගලයන් පිරිසක් සිටින බවට ලැබුණු තොරතුරක් මත පරීක්ෂා කිරීමට ලක් කළා. අංක 17 සිල්වෙස්ටර් පාර ඒත්තුකාල මීගමුව ලිපිනේ පිහිටි ඒ නිවස පොලිස් විශේෂ කාර්ය බලකායේ පරීක්ෂාවට ලක් කිරීමේදී සොයා ගැනීමට හැකි වුණා නවීන ජංගම දුරකථන 402ක්. මෙහි විශේෂත්වය වෙන්නේ ඒවා සොයා ගන්න අවස්ථාවේදී ජංගම දුරකථන සියල්ලේම ඔන් කරලායි තිබුණේ. ඒ නිවසේ තිබිලා විවිධ දුරකථන සමාගම් වලට අයත් සක්‍රිය කරන ලද විවිධ සිම්පත් 17421ක ප්‍රමාණයකුත්, ඒ වගේම රවුටර්ස් 60කුත්, ලැප්ටොප් පරිගණක 3කුත් ඇතුළු තවත් සන්නිවේදන උපකරණ රැසක් සොයා ගැනීමට පොලිස් විශේෂ කාර්ය බලකායේ නිලධාරීන්ට හැකියාව ලැබුණා. මේ නිවසේ සිටි සැකකරුවන් 3 දෙනෙක් අත්අඩංගුවට ගැනීමට කටයුතු කළා. 2 දෙනෙක් ලාංකිකයන්, තෙවන සැකකරු චීන ජාතිකයේ වැඩිදුර විමර්ශනයේදී අනාවරණය වෙලා තිබෙන ඔහුට වීසා බලපත්‍ර නොමැති බව, ඔහු සතුව ගුවන් ගමන් බලපත්‍රයක්ද නැති බව අනාවරණය වුණා. නීති විරෝධී ලෙස විදුලි සංදේශ ක්‍රමයක් පවත්වාගෙන යමින් මෙරටට ලැබිය යුතු ආදායම වංචා කරන ලද ස්ථානයක් වශයෙනුත් මේ ස්ථානය හඳුන්වන්නට පුළුවන්. මේ සැකකරුවන් 3 දෙනාව මේ වන විට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව භාරයට අරගෙන තිබෙනවා. මේ පිළිබඳව වැඩිදුර විමර්ශන සිදු කරනු ලබනවා.